මොකද මේ? කැරපොත්තෙක්. ඉතින් මේ කැරපොත්තෙක් නේ. ඔයා බය නැද්ද? එයා දිහා බලන්නකෝ. කොහෙද කිව්වම බලන්නකෝ. පොඩ්ඩක් බලන්නකෝ. බලන්නකෝ එයාගේ හැටි. පොඩි හිටියට මෙයා හැම සතෙකුටම වඩා භයානකයි. එයා වුණොත් එහෙම වන වෙනවා තේරුණාද? කතාව නම් හරියට කැලේ ඉන්න සිංහයා වගේ. ඔයා මේ සිංහයෝ ගැන කතා කරනවා. මෙයා ඊට වඩා භයානකයි. පොඩ්ඩක් ගියාද කියලා බලන්නකෝ. ඔච්චර බය නම් ඉන්න. මං ගිහින් එලවන්නම්. එපා එපා එපා. ඔයා එහෙනම් මෙහෙම කරමු. මං ඇඳේ මේ පැත්තේ ඉන්නම්. ඔයා ළඟට නම් එන්න. මං ගැන ඔච්චර වද වෙන්න එපා. මට පේන්නේ මගේ හිතේ තියෙන දේ දැන් ශිවන්‍යට තේරෙනවා වගේ. වැඩි කල් යන්න ඉස්සෙල්ලා හොඳටම තේරෙයි.